පොලිමරේස් දාම ප්‍රතික්‍රියාව. ඉංග්‍රීසියෙන් කියනවා නම් පොලිමරේස් චේන් රියැක්ෂන් කියලා කියන්නේ මොලිකියුලර් බයොලොජි වලදී අපි වැඩිපුරම පාවිච්චි කරන ටෙක්නොලොජි එකක්. අපි තියරි වලදී කතා කරා මෙම තාක්ෂණයේ ඇති වැදගත්කම වගේම එය භාවිතා වන අවස්ථාවන් පිළිබඳව. අද අපේ බලාපොරොත්තුව වන්නේ විද්‍යාගාරයක් තුළ PCR රියැක්ෂන් එකක් කරන ආකාරය ඔබට පෙන්වීමට. මේ තියෙන්නේ මයික්‍රොලීටර් 25ක රියැක්ෂන් එකක් සඳහා අවශ්‍ය ඒ සංඝටකවල ප්‍රමාණය සහ ඒ රියැක්ෂන් එකේ තියෙන ෆයිනල් කන්සන්ට්‍රේෂන් එක. ඔබට පේනවා අපිට ඉතා කුඩා මයික්‍රොලීටර් ප්‍රමාණ මැන ගැනීමට අවශ්‍ය වෙනවා එක රියැක්ෂන් එකක් සඳහා. ඒ නිසා අපි මාස්ටර් මික්ස් එකක් එහෙම නැත්නම් රියැක්ෂන් කිහිපයක් සඳහා අවශ්‍ය ද්‍රව්‍ය එකට පිළියෙල කර ගන්නවා. ඊට අමතරව අපි හැම වෙලාවෙම එක රියැක්ෂන් එකක් වැඩිපුර එකතු කර ගන්නවා පරිමාව මැනීමේදී ඇතිවිය හැකි මිස්ටේක්ස් වලට. ඔබ දන්නවා මෙහි තියෙන එකම එන්සයිමේ ටැග් පොලිමරේස්. ඒක අපිට විවිධ කමර්ෂල් බ්‍රෑන්ඩ්ස් වලින් ලබා ගන්න පුළුවන්. අපි දැන් යමු PCR mix preparation area එකට. මේ තියෙන්නේ අපේ reagents. DNAs, RNAs නැති වතුර, PCR buffer, magnesium chloride, DNTP, tag polymerase, forward primer, reverse primer සහ අපේ DNA sample. දැන් අපි කැල්කියුලේට් කරගත්ත විදිහට එකින් එක සංඝටක අපේ මාස්ටර් මික්ස් එකට එකතු කරලා අපි ඒක සාදා ගන්නවා. උදාහරණයක් ලෙස අපිට ශාක කිහිපයකින් ලබාගත් DNA සාම්පල කිහිපයක් ඇනලයිස් කිරීමට අවශ්‍ය නම් DNA හැර ඉතිරි සියල්ල අපි මාස්ටර් මික්ස් එකට එකතු කරලා ඒක හොඳින් මිශ්‍ර කර එය අපේ ටියුබ් වලට මේ ආකාරයට දමා ගන්නවා. ඊට පස්සේ අපි අවශ්‍ය ප්‍රමාණ වලින් DNA එකතු කරලා හොඳින් මිශ්‍ර කර ගන්නවා. PCR tubes රැගෙන අපි දැන් PCR amplification area එකට යමු. මේ තියෙන්නේ PCR machine එකක්. ඔබට මතක ඇති PCR reaction එකක steps කීපයක් තියෙනවා. අපි අපිට අවශ්‍ය program එක machine එකට feed කරනවා. මේ අද run කරන program එකේ initial denaturation එක විනාඩි 3ක් විතර සෙන්ටිග්‍රේඩ් අංශක 94 දී. ඊට පස්සේ අපි cycles 30ක් විතර run කරනවා denaturation annealing extension කියන cycle එක ඇතුලේ. විනාඩි 10ක final extension එකකින් පසුව අපි machine එකට කියනවා temperature එක 4ට ඇවිල්ලා නවතින්න කියලා. මෙම screen එක මත අපිට දැක ගන්න පුළුවන් තව cycles කීපයක් run කරන්න තියනවාද, කොච්චර කාලයක් තියනවාද එවැනි විස්තර. එක DNA අණුවකින් copies මිලියන ගාණක් හදාගන්න අපිට යන්නේ පැය එකමාරක් වගේ පොඩි කාලයක්.